උඹ ඇහුවේ නැද්ද ඒකේ මොකද්ද අර ඌට කළේ කියලා? හරියට කියන්නේ මනමාලයා ආපු නිසා බේරුණාලු. නැත්තම් ඌ චක බ්ලාස්ට් කරලා දානවලු. චක බ්ලාස්ට්? මොකක්ද චක බ්ලාස්ට් කියන්නේ? චක බ්ලාස්ට් කියන්නේ ඉතින් මරනවා කියන එක. අම්මා ෂේන්ගෙන් ඇහුවේ නැද්ද? ඒ ළමයි ඒක හරියට කිව්වෙත් නෑ. කොහෙද එනකොට අරුවත් උස්සගෙන නේ ආවේ. අන්තිමට මහ ලොකුට පව් සමා කරපු එකා යනකොට ගොඹ තැම්බක් හලාගෙන ගියේ. ඔය තිවංකයා තමයි මේ ගමේ ඉන්න අන්තිම ජරාම සතා. අපරාධ ඌ අරන් ආවෙලා අම්මලා මට පොඩ්ඩක් කතා කරන්න තිබ්බේ. උඹ ඇවිල්ලා මොනව කරන්නේ? ආපහු අර උගෙන් ගුටි කන්නද? ඇයි අම්මලා හිතාගෙන ඉන්නේ මං හැම වෙලේම උගෙන් ගුටි කනවා කියලාද? හැම වෙලාවෙම නැද්ද මං දන්නේ නෑ. හැබැයි ඉතින් උඹ තුන් හතර වතාවක්ම උගෙන් ගුටි කාලා තියෙනවනේ. මට පේන්නේ උඹට වඩා අයිය තියෙනවා අර කෙල්ලට. නැත්තම් ඒකිට අර වගේ පිරිමියෙක්ව බිම දාන්න පුළුවන් වෙයි. බිම දාන්න කියන්නේ? මොකද්ද වෙලා තියෙන්නේ? නෑ ඉතින් අර ළමයි යනකොට අර කිමුව බිම දාගෙන පපුව පාක්ගෙනලු හිටියේ. කවුද මෙයා? ඔව් ඔව්. එහෙම තමයි ඒ ළමයි කිව්වේ. ඒ වෙලාවෙම ඒ ළමයි ඇවිල්ලා. ඒ ගමන තමයි ජීප් එකේ දාගෙන අරගෙන ඇවිල්ලා තියෙන්නේ.